ආයුබෝවන්, අද අපි ඔබට ගෙන එන්නේ හෝමාගම නගරාසන්නයේ පිහිටි මහල් දෙකකින් සමන්විත සුඛෝපභෝගී නිවාසයක්. මෙම නිවාසය පිහිටලා තියෙන්නේ හෝමාගම නගරයට කිලෝමීටර් 1.2ක් දුරින්. මෙම ඉඩමේ ප්‍රමාණය පර්චස් 9.5ක්, ඒ වගේම වර්ග අඩි 2080ක විශාලත්වයකින් සමන්විත නිවාසයක් තමයි අපි ඔබට මේ ගෙන එන්නේ. සාමකාමී පරිසරයක් සහ සුහද අසල්වැසි ප්‍රජාවකින් සමන්විත මෙම නිවස බිම් මහල සම්පූර්ණයෙන්ම ටයිල් අතුරලා නිමවලා තියෙනවා. ඒ වගේම විශාල විසිත්ත කාමරයකින් සමන්විත මෙම නිවසේ වායු සමීකරණය කළ නිදන කාමර දෙකකින්ද යුක්ත වෙනවා. නාන කාමර එකක් සහ සේවක වැසිකිළියකින්ද සමන්විත නිවස පැන්ට්‍රිය සහිත මුළු තැන් ගෙයකින් සමන්විතයි. ඉතාමත් අලංකාර ලෙස මෙම පැන්ට්‍රිය නිමවා තිබෙන බව ඔබට දකින්නට පුළුවන්. ඊට අමතරව විශාල මුළු තැන් ගෙයක් තියෙනවා. දෙවෙනි මුළු තැන් ගෙය. කෑම කාමරයක් තියෙනවා. නිවස වටේටම තාප්පකින් ආරක්ෂා කරලා තියෙනවා. රෝලර් ගේට්ටුවක් තියෙනවා. වාහන දෙකක් නවතා තියන්න පුළුවන් පහසුකම් මේ නිවස තුළ තියෙනවා. ඔබට දැක ගන්න පුළුවන් බිම් මහලේ අලංකාර පොකුණකින්ද සමන්විත වෙනවා. ඔය සියලුම පහසුකම් සමග නිවස අවට පොදු පහසුකම් ටිකත් අපි බලමු දැන්. බස් නැවතුම් පොළට ඉතාමත් ආසන්නයෙන් හෝමාගම පොලිස් ස්ථානය, ප්‍රාදේශීය සභාව, හෝමාගම රෝහල, තැපැල් කාර්යාලය, ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, දුම්රිය ස්ථානය, සියලුම රාජ්‍ය සහ පෞද්ගලික බැංකු, NSBM campus එක සහ තවත් ස්ථාන රැසකට ඉතාමත් ආසන්නයෙන් තමයි මෙම නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් මේ සියලුම පහසුකම් වලින් සමන්විත මේ සුඛෝපභෝගී නිවස හිමිකරුවන් විසින් අලෙවි කිරීමට බලාපොරොත්තු වෙන්නේ මිලියන 24.1ක මුදලකට. මෙම මුදල තවදුරටත් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත සඳහන් දුරකථන අංකයට ඇමතුමක් දීලා දිනයක් සහ වේලාවක් යොදාගෙන නිවස පරීක්ෂා කිරීමෙන් පසුව හිමිකරුවන් සමග මෙම නිවස තවදුරටත් මිල සාකච්ඡා කර ගැනීමට ඔබට හැකියාව තියෙනවා. හිමිකරුවන්ගේ දුරකථන අංකය අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. 077 843 62 54. මම නැවතත් කියන්නම්, 077 843 62 54. මෙන්න මේ දුරකථන අංකයට ඇමතුමක් දීලා ඔබට නිවස පරීක්ෂා කිරීමට දිනයක් සහ වේලාවක් යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ හිමිකරුවන් සමග මිල සාකච්ඡා කරලා අවශ්‍ය ලියකියවිලි සියල්ල පරීක්ෂා කරලා ඔබට නිවස ඔබේම කියලා හිමි කර ගැනීමට හැකියාව තියෙනවා. එහෙනම් අපි අදට සමුගන්නවා. නැවතත් මෙවැනි වටිනා නිවාසයක් ගෙන එන බලාපොරොත්තුවෙන් ඔබ සැමට සුබ දවසක්.